උදෑසන 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය මොහාන් පෙරේරා, ප්‍රකාශය නිශාන්ති සල්පිටිකෝරාල. සංචරණ සීමා ක්‍රියාත්මක වූ කාලයේදී රටට රුපියල් කෝටි 45,000ක මුල්‍යමය පාඩුවක්. දේශීය ආර්ථිකය ශක්තිමත් කිරීම නව චින්තනයක් ඔස්සේ. ජල සම්පාදන මණ්ඩලයේ අනියම් කොන්ත්‍රාත් හා මෑන් පවර් සේවකින් ස්ථිර කිරීමේ වැඩපිළිවෙලක්. හෙද පුහුණුව සඳහා තවත් 4,260කට අවස්ථාව. ගිනිගත් නෞකාවේ තවදුරටත් පවතින බහලුම් ඉවත් කිරීමට පියවර. සියට් කැලනිටය ධාරිතාව 10%කින් ඉහළට. පලස්තීනී ගසා ප්‍රදේශයට යළිත් ඊශ්‍රායල ප්‍රහාර. ටෝකියෝ ඔලිම්පික් ක්‍රීඩා උළෙල වෙනුවෙන් ජපානයට පැමිණෙන සෑම දූත පිරිසකටම COVID-19 සම්බන්ධතා නිලධාරියෙක්. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. සංචරණ සීමා ක්‍රියාත්මක වූ කාලයේදී රටට රුපියල් කෝටි 45,000 ඉක්ම වූ මුල්‍යමය පාඩුවක් සිදුව ඇතැයි රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා පවසයි. දේශීය දළ ජාතික නිෂ්පාදිතයෙන් දිනකට අහිමි වන මුදල රුපියල් කෝටි 1,500කට වැඩිය. මෙය මුළු නිෂ්පාදිතයෙන් 1%කි. සමස්ත දළ ජාතික නිෂ්පාදිතයේ වටිනාකම රුපියල් කෝටි 15 ලක්ෂයකි. ඒ අනුව එක් දිනක වටිනාකම රුපියල් කෝටි 4,100කට වැඩිය. සංචරණ සීමා කාලයේදී සුළු පරිමාණ ව්‍යාපාරිකින්ගේ ආදායම් අඩුවීම නිසා ඔවුන්ගේ ණය ගෙවීමේ හීන විය. එය ආර්ථිකයට විශාල බලපෑමකි. එමෙන්ම රජයේ සේවකින් විශාල පිරිසකට වැඩ ගැනීමකින් තොරව වැටුප් ගෙවීමට රජයට සිදුව තිබේ. ඇඟලුම් නිෂ්පාදන කලට වේලාවට වෙළඳපළට සැපීමට නොහැකි විය. එදිනෙදා මුදල් උපයාගෙන ජීවත් වූ විශාල පිරිසකට ජීවනෝපාය අහිමි වී තිබේ. එවැනි තත්ත්වයක් යටතේ කොරෝනා එන්නත් මිලදී ගැනීම සිදු කරයි. ඖෂධ හා වෛද්‍ය උපකරණ ආනයනය කෙරේ. අඩු ආදායම් ලාභීන්ට සහනාධාර පිරිනැමීමට ක්‍රියා කළ බව රාජ්‍ය අමාත්‍යවරයා පෙන්වා දෙයි. දේශීය ආර්ථිකය ශක්තිමත් කිරීම නව චින්තනයක් ඔස්සේ සිදු කිරීමට රජය උරදී සිටී. එහිදී දේශීය කෘෂි කර්මාන්තය, දේශීය වැවිලි කර්මාන්තය, අපනයන කෘෂි කර්මාන්තය මගින් ආර්ථිකය ශක්තිමත් කෙරෙයි. අනවශ්‍ය දේ රටට ආනයනය කිරීම නැවැත්වීම මගින් ආර්ථිකය ශක්තිමත් කිරීමේ වැඩපිළිවෙලක් රජය බලයට පත් වූ අවස්ථාවේ සිට ක්‍රියාත්මක කළ බව රාජ්‍ය අමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතා කියා සිටී. රසායනික පොහොර භාවිතය ඉකුත් කාලයේ ප්‍රධාන ගැටලුවක් වී පැවතිනි. රටේ විශාල පිරිසක් රෝගාබාධවලට ගොදුරු වී තිබේ. එබැවින් රසායනික පොහොර සම්බන්ධයෙන් දැඩි තීන්දුව ගැනීමට රජයට සිදුවිය. එහිදී පැමිණෙන අභියෝගවලට නොසැලී ක්‍රියා කරන බවද ඔහු පැවසීය. කන්නෙන් පස්සේ මේ රසායනික පොහොර නවත්තන්න ඕනයි කියන තැන අපි සියලු දෙනාම ඉන්නවා. වැරදි මතයක් රට තුල යනවා රසායනික පොහොරවල අඩුවක් තියෙනවා කියලා මේ කන්නේට. එහෙම එකක් නෑ. ඒ තීන්දුව ගන්න වෙන මොහොත වෙනකොට රසායනික පොහොරේ අවශ්‍ය ප්‍රමාණය ගෙනල්ලා තිබ්බේ. විශේෂයෙන්ම වීගොමිතන්ට. ගොයින්ට දෙන්නේ නැතුව එහෙම කවුරු හරි කටයුතු කරනවා නම් ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ඒක නිවැරදි කරන්න රජය කටයුතු කරනවා. ඊළඟ කන්නේ ඉඳලා සම්පූර්ණයෙන්ම දේශීය කාබනික පොහොර යෙදීම දේශීය කෘෂි කර්මාන්තයට ඒ වගේම තමයි වැවිලි කර්මාන්තයට කාබනික පොහොර තුලින් දෙන්න පුළුවන් ශක්තිය ලබා දීම කියන කාරණාව රජය අනිවාර්යයෙන්ම සිද්ධ කරනවා. අවශ්‍යම කරනවා කියලා හිතන දේවල් තියෙනවා නම් ඒවා ගෙන්නන්න රජය අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. ඒ වගේම තමයි මින් ඉදිරියට කෘමිනාශක නැත්තම් පලිබෝධනාශක එහෙම නැත්තම් රසායනික පොහොරවල මොකක් හරි සංඝටකයක් මේ රටට ගෙන්නනවා නේ. ඒක පෞද්ගලික ආයතනවත් වෙළඳපොළටවත් දෙන්නේ නැහැ. ඒක සම්පූර්ණයෙන්ම කෘෂිකර්ම අමාත්‍යාංශය බහුජන සේවා මධ්‍යස්ථාන ඒවල පාලනය යටතේ තමයි ඒ වගේ එකක් නිකුත් කරනවා නම් නිකුත් කරන්න. පසේ පෝෂණය මෙන්ම ආහාරයේ ගුණය රැකෙන පරිදි කෘෂිකර්මාන්තය සිදු කිරීමට නම් කාබනික පොහොර භාවිතය අත්‍යවශ්‍ය වෙයි. සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් රටවැසියාට ලබා දීම රටේ සංවර්ධනයට, ආර්ථිකයට හා සෞඛ්‍යයට ඍජුවම බලපායි. කාබනික පොහොර ගුණාත්මක භාවයෙන් නිෂ්පාදනය කරන්නේ කෙසේදැයි විවිධ රටවලින් අවබෝධයක් ලබා ගැනීම වැදගත් බව විශ්වවිද්‍යාල මහාචාර්යවරු පෙන්වා දෙති.
ජල සම්පාදන හා ජල අපවහන මණ්ඩලයේ අනියම් කොන්ත්‍රාත් මෑන් පවර් පදනම යටතේ වසර 5කට වැඩි කාලයක් අඛණ්ඩව සේවයේ යෙදී සිටි සේවකීන් ස්ථිර කිරීමේ වැඩපිළිවෙලක් ඉදිරියේදී ක්‍රියාත්මක කරන බව ඇමති වාසුදේව නානයක්කාර මහතා කියයි. ඒ සම්බන්ධයෙන් දැනට මණ්ඩලයේ ඇති පුරප්පාඩු සොයා බැලෙයි. වසර 2025 දී සැමට පානීය ජලය ලබා දීමේ දැවැන්ත ක්‍රියාන්විතයේදී දිවයින පුරා විවිධ වූ ව්‍යාපෘති විශාල සංඛ්‍යාවක් ක්‍රියාත්මක කිරීමට නියමිතයි. එහිදී වැඩි සේවක පිරිසකගේ සහභාගීත්වය අවශ්‍ය වෙයි. මෑන් පවර් සේවා ක්‍රමය යටතේ සේවක අයිතීන් හා සේවා සුරක්ෂිතභාවය පිළිබඳ ගැටලු රැසක් පැන නැගී ඇති බව අමාත්‍යවරයා පෙන්වා දෙයි. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. වසර 3ක හෙද පුහුණුව සඳහා 4260 දෙනෙකු බඳවාගෙන තිබේ. එම පිරිස හෙද විදුහල් 15ක අධ්‍යයන කටයුතු සිදු කරනු ඇත. ඉන් 10 දෙනෙකුට සංකේතාත්මකව පත්වීම් ලිපි ප්‍රදානය ඇමති පවිත්‍රා වන්‍යාරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් ඊයේ සිදු කෙරිනි. එමෙන්ම ඖෂධවේදී ඩිප්ලෝමා පාඨමාලාව අවසන් කළ පුහුණු අභ්‍යාසලාභීන් 73 දෙනෙකුටත් මහජන සෞඛ්‍ය රසායනාගාර ශිල්පීන් 59 දෙනෙකුටත් මෙහිදී පත්වීම් පිරිනැමුණි. අනුමත හෙද කාර්ය මණ්ඩලයේ 45000ක් අතරින් සේවයේ යෙදී සිටින්නේ හෙද නිලධාරීන් 41000කට ආසන්න පිරිසක් පමණි. හෙද විදුහල්වල මේ වන විටත් 5000කට ආසන්න පිරිසක් ඉගෙනුම ලබති. ඉදිරියේදී තවදුරටත් සෞඛ්‍ය කාර්ය මණ්ඩලයේ ඉහළ නංවමින් සෞඛ්‍ය සේවාවේ ගුණාත්මක භාවය වැඩි කරන බව අමාත්‍යවරිය පැවසුවාය. ගිනිගත් නෞකාවේ ඇති ප්ලාස්ටික් සාගර පරිසරයට එක්වීම නෞකාවෙන් සිදු විශාලතම හානිය බව පරිසර අමාත්‍යාංශයේ ලේකම් වෛද්‍ය අනිල් ජාසිංහ මහතා කියයි. හැකි ඉක්මනින් කළ යුතු කාර්යය විය යුත්තේ එම ප්ලාස්ටික් සම්පූර්ණයෙන් සාගරෙන් ඉවත් කිරීමයි. දැනටමත් වගකිව යුතු ආයතන සමග ඒ සඳහා වැඩපිළිවෙලක් දියත් කර තිබේ. මේ වන විට කන්ටේනර් 42ක ටොන් ගණනක ප්ලාස්ටික් කැට එකතු කර තිබේ. මෙම අපද්‍රව්‍ය නීතිමය කටයුතු සඳහා සාක්ෂි ලෙස භාවිත කෙරේ. ගොඩබිමට පැමිණි අපද්‍රව්‍ය ඉවත් කිරීම සාර්ථක නමුත් ප්ලාස්ටික් අඩංගු තවත් බහලුම් රැසක් එම නෞකාවේ පවතී. මේ අවස්ථාවේ සක්‍රියව ක්‍රියා කිරීමේ හැකියාවක් නොමැතිවත් නුදුරේදීම මෙම බහලුම් ඉවතට ගැනීම සිදු කරන බව ජාසිංහ මහතා පැවසිය. කොවිඩ් හේතුවෙන් පීඩාවටපත් ලක්වාසී ජනතාවටත් ලෝකවාසී ජනතාවටත් සෙත් පැතීමේ අරමුණින් ශ්‍රී ලංකාවේ 8 දිසාව ආවරණය වන පරිදි රත්න සූත්‍ර සජ්ජායනය කිරීමේ පින්කම් මාලාවක් ලබන 22 වෙනිදා සිට 28 වෙනිදා දක්වා පැවැත්වේ. දේශීය විදකම් ප්‍රවර්ධන ග්‍රාමීය හා ආයුර්වේද රෝහල් සංවර්ධන හා ප්‍රජා සෞඛ්‍ය රාජ්‍ය අමාත්‍ය සිසිර ජයකොඩි මහතාගේ සංකල්පයක් අනුව මෙය සංවිධානය කෙරේ. දිවයිනේ 8 දිසාව ආවරණ වන පරිදි කැලණිය රජමහා විහාරය, කළුතර පලාතොට ගංගාරාම රජමහා විහාරය, මාතර දෙවිනුවර විහාරය, මුනරාගල හඳපානාගල කනබිසවාරාම විහාරය, පොළොන්නරුව සෝමාවතී රජමහා විහාරය, සේරුවාවිල රජමහා විහාරය, යාපනය ශ්‍රී නාග විහාරය සහ මන්නාරම මාතොට රජමහා විහාරය යන විහාරස්ථානවලදී මෙම වැඩසටහන් ක්‍රියාත්මක කෙරෙයි. මීළඟට ප්‍රමුඛ පුවත. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. පසුගිය දිනවල පැවති අධික වර්ෂාවත් සමග ඇති වූ ගම් වතුර නිසා ගම්පහ දිස්ත්‍රික්කයේ බොහෝ ස්ථාන ජලයෙන් යටවිය. අධිවේගී මාර්ගයේ හේතුවෙන් ජනතාව පීඩාවට පත්ව ස්ථාන කිහිපයක් හඳුනාගෙන ඇතැයි ඇමති ප්‍රසන්න රණතුංග මහතා කියයි. එම ස්ථාන නැවත අධ්‍යයනයට ලක් කර වැඩ ආරම්භ කෙරේ. දැනට එම ස්ථානවල පමණක් වැඩ නතරව තිබේ. අධිවේගී මාර්ග ව්‍යාපෘතිය මගින් ජනතාව පීඩාවට පත් නොවන ආකාරයට ක්‍රියා කිරීමට ඉදිරියේදී සියලු ක්‍රියාමාර්ග ගැනේ. 2015 වසරේදීට පෙර මධ්‍යම අධිවේගී මාර්ගය කනුමත ඉදිකිරීමට සැලසුම් කර තිබුණි. එහෙත් පසුගිය රජය එය වෙනස් කර පස්වලින් ගොඩ කළ මාර්ගයක් ඉදිකිරීමට තීරණය කෙරිනි. එහි ප්‍රතිඵල මෙවර භුක්ති විඳීමට සිදුවිය. වත්මන් රජයේ වගකීම එම වැරදි නිවැරදි කිරීම බව අමාත්‍යවරයා කියා සිටී. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. සත්‍යයේ හඬ අවධානය පිණිසයි.
අනුරාධපුර දිස්ත්‍රික්කයේ ගොවීහු සාර්ථකව ඩ්‍රැගන් ෆෘට් වගාවට යොමු වී සිටිති. කැකිරාව ආශ්‍රිතව එහි පුළුල් ව්‍යාප්තියක් පෙන්නුම් කරයි. දේශීය මෙන්ම විදේශීය වෙළඳපොලේද ඔවුන්ගේ නිෂ්පාදන සඳහා ඉල්ලුමක් පවතී. වගාව තවදුරටත් ව්‍යාප්ත කිරීමට විධිමත් ජල පහසුකම් ලබා දෙන්නේ නම් වැදගත් බව ගොවීහු පවසති. ඩ්‍රැගන් ෆෘට් අලවිය සුපිරි වෙළඳසැල්වල සහ දඹුල්ල විශේෂ ආර්ථික මධ්‍යස්ථානයේදී සිදු කෙරේ. මේ වන විට ඩ්‍රැගන් ෆෘට් පළතුරු පානයක් නිෂ්පාදනය කිරීම මේ වැඩපිළිවෙලක්ද ආරම්භ කර තිබේ. ලෝක ප්‍රවෘත්ති ඊශ්‍රායලය යළිත් ගාසා ප්‍රදේශයේ හමාස් සංවිධානයේ ඉලක්කවලට පහර දීම ආරම්භ කරයි. ඒ අනුව ඊයේ රාත්‍රියේදී ගුවන් ප්‍රහාර රැසක් සිදු කර තිබේ. ඉකුත් මාස 21 වෙනිදා ඇති වූ සටන් විරාමයෙන් පසු එල්ල කෙරුණු ප්‍රථම ඊශ්‍රායල් ප්‍රහාරය මෙයයි. මීට පෙර දින 11ක් පුරා දෙපාර්ශ්වය අතර ඇති වූ ගැටුම් වලින් පුද්ගලයෝ 256 දෙනෙක් මිය ගියහ. ගාසා නගරයේ ස්ථාන කිහිපයක හමාස් සංවිධානය යලි සන්නද්ධ වීම නිසා මෙම ප්‍රහාර එල්ල කළ බව ඊශ්‍රායල් ආරක්ෂක හමුදා සඳහන් කරයි. මෙම ප්‍රහාර හේතුවෙන් ස්ථාන 20ක් පමණ ගිනි ගැනීමට ලක්ව තිබේ. අමරිකාවේ කොවිඩ් මරණ සංඛ්‍යාව 6 ලක්ෂය ඉක්මවා තිබේ. කෙසේවත් සැබෑ එකතුව මීට වඩා වැඩියයි සැලකේ. මෙම සංඛ්‍යාව 2019දී පිළිකා රෝගයෙන් මියගිය අමරිකානුවන්ගේ සංඛ්‍යාවට සමානය. එරට එන්නත් ලබා දීමේ වැඩපිළිවෙල දිනපතා ක්‍රියාත්මකයි. මේ වන විට දෛනික මරණ සංඛ්‍යාව හා ආසාදිතින්ගේ සංඛ්‍යාව විශාල ලෙස අඩුවෙමින් පවතී. ලෝපුරා කොවිඩ් මරණ සංඛ්‍යාව ලක්ෂ 38 ඉක්මවා තිබේ. ඇතැම් රටවල් මෙම මරණ නොසලකා හරින බැවින් සත්‍ය මියගිය සංඛ්‍යාව මීට වඩා ඉහළ බව ජෝන් හොප්කින්සන් විශ්වවිද්‍යාල වාර්තා සඳහන් කරයි. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. දක්ෂිණ අධිවේගී මාර්ගයේ ප්‍රයෝජනයටගෙන වැලිපැන්න ප්‍රදේශයේ ජාත්‍යන්තර කෘෂි නිෂ්පාදන හුවමාරු මධ්‍යස්ථානයක් ස්ථාපිත කිරීමට සැලසුම් කර ඇතැයි ඇමති ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා කියයි. එම ස්ථානය දකුණු ආසියාවේ විශාලතම කෘෂි නිෂ්පාදන හුවමාරු කේන්ද්‍රස්ථානයේ බවට පත්වනු ඇතැයි ඔහු විශ්වාස කරයි. මෙය අක්කර 500කින් සමන්විත වෙයි. එහිදී කර්මාන්ත ශාලා ගබඩා සංකීර්ණ ගුදම් මධ්‍යස්ථාන ඉදිකිරේ. එම කෘෂිකාර්මික නිෂ්පාදන ආසියාව අප්‍රිකාව සහ මැද පෙරදිග කලාපී රටවලට අපනයනය කිරීම සැලසුමයි. ක්‍රීඩා පුවත්. ටෝකියෝ ඔලිම්පික් ක්‍රීඩා උළෙල වෙනුවෙන් ජපානයට පැමිණෙන සෑම ක්‍රීඩා දූත පිරිසකටම COVID-19 සම්බන්ධතා නිලධාරියෙකු පත් කරන බව ජපාන් තරග සංවිධායකයෝ පවසති. වෛරසය පැතිරීම වැළැක්වීමට උපරිම ක්‍රියාමාර්ග ගෙන තිබේ. ක්‍රීඩා උළෙලට ක්‍රීඩක ක්‍රීඩිකාවෝ 11,000කට වැඩි පිරිසක්ද මාධ්‍යවේදීහු නිලධාරීහු සහ කාර්ය මණ්ඩලයේ 78,000ක්ද එක් වෙති. මෙතරම් විශාල පිරිසක් එක්වීම නිසා තම රටේ වෛරසය පැතිරී යාම වැඩි විය හැකියයි ජපාන් ජාතිකයෝ බිය පළ කරති. ක්‍රීඩක ක්‍රීඩිකාවන් සහ ඔවුන් සමග සමීපව සිටින අය පිළිබඳව සෑම දිනකම පරීක්ෂාවට ලක් කෙරේ. සෑම කෙනෙකුම තනිව ආහාර ගැනීම සිදු කළ යුතුය. කණ්ඩායම් සඳහා අවසර ලබා නොදෙයි. ක්‍රීඩා උළෙලේ සම්බන්ධීකරණය සඳහා අන්තර්ජාතික ඔලිම්පික් කමිටුවේ නිලධාරීහු ඊයේ ජපානයට පැමිණියහ. දැනට ටෝකියෝ ඇතුළු ප්‍රදේශ කිහිපයකට පනවා ඇති අගුළු දැමීම ඔලිම්පික් ක්‍රීඩා උළෙල ආරම්භ වන තෙක්ම පවතිනු ඇතැයි විශ්වාස කෙරේ. ජපානයේ එන්නත් කිරීම මන්දගාමීව සිදුවෙයි. දැනට එහි පළමු මාත්‍රාව ලබාගෙන ඇත්තේ 13% පමණි. පොදුරාජ්‍ය මණ්ඩලීය ක්‍රීඩා උළෙලේ කාන්තා ක්‍රිකට් ඉසව්ව සඳහා ඔස්ට්‍රේලියාව, එංගලන්තය, දකුණු අප්‍රිකාව, නවසීලන්තය, බටහිර ඉන්දිය කොදෙව්, ඉන්දියාව, පාකිස්තානය යන රටවල් සුදුසුකම් ලබා තිබේ. මේ වසරේ අප්‍රේල් 1 වෙනිදා වන විට ජගත් ශ්‍රේණිගත කිරීම පදනම් කරගනිමින් මෙම තෝරා ගැනීම සිදු කර තිබේ. බටහිර ඉන්දිය කොදෙව් නියෝජනයේදී එරට දූපත් කිහිපයක්ම පොදුරාජ්‍ය මණ්ඩලීය රටවල් වේ. පොදුරාජ්‍ය මණ්ඩලීය ක්‍රීඩා උළෙලකට ක්‍රිකට් ඇතුළත් වන දෙවන අවස්ථාව මෙයයි. ඕවර් 20 තරඟාවලියක් පැවැත්වෙන ප්‍රථම අවස්ථාවද මෙය වෙයි. මීට පෙර 1998 දී මැලේසියාවේ පැවති තරඟාවලියට ඕවර් 50 පිරිමි එක්දින තරඟ ඇතුළත් විය. මෙම ක්‍රීඩා උළෙලට රටවල් 72කින් ක්‍රීඩක ක්‍රීඩිකාවෝ 4500ක් සහභාගී වෙති.
ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB ගෞරව ප්‍රශංසා. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉතිරි කිරීමේ බැංකුව. රාජ්‍ය ආයතන සඳහා වන රෙදිපිලි අවශ්‍යතා පළාත් මට්ටමින් දේශීය නිෂ්පාදකයින්ගෙන් මිලදී ගැනීමේ සැලසුමක් හඳුන්වා දී තිබේ. මේ යටතේ බතික් අත්‍යන්තර හා දේශීය රෙදිපිලි අදාළ පළාතේ දේශීය නිෂ්පාදකයාගෙන් මිලදී ගැනීමට නියමිතයි. එම අවශ්‍යතා පළාතේ නිෂ්පාදකයාගෙන් සපුරාගත නොහැකි අවස්ථාවක වෙනත් පළාත්වල නිෂ්පාදකයින්ගෙන් මිලදී ගැනේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ රට වෙනුවෙන් විශිෂ්ට සේවයක් සිදු කළ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් වූ ඔබට පිදෙන උත්තමාචාරයක් ලෙස ජාතික ඉතිරි කිරීමේ බැංකුව NSB ගෞරව ප්‍රශංසා හඳුන්වා දුන්නා. දැන් NSB ගෞරව ප්‍රශංසා සමගින් 6.75ක අවම පොලියක් යටතේ මිලියන 5ක් දක්වා ණය මුදලක් පැය 2කින් ලබා ගන්න. විශ්‍රාමික රාජ්‍ය සේවක ඔබට වයස අවුරුදු 75 දක්වා ගෙවීමේ පහසුකම්ද සහිතයි. ග්‍රිබ් වාර්තා අනවශ්‍යයි. NSB ගෞරව ප්‍රශංසා ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉතිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. මෙරටින් විදේශ රටවලට ගලා යන විදේශ විනිමය අවම කිරීමේ රජයේ උත්සාහයට සහාය වෙමින් සියට් කැලණි හෝල්ඩින් සමාගම සියට් අය ධාරිතාව 16%කින් ඉහළ නංවයි. ඒ අනුව වාර්ෂික නිෂ්පාදන මෝටර රථ ටයර් ලක්ෂ 5 ඉක්මවා තිබේ. එය පවත්වාගෙන යන ධාරිතාවට වඩා 72,000ක වැඩිවීමකි. මේ සඳහා කැලණියේ පිහිටි සියට් නිෂ්පාදන සංකීර්ණයට නව යන්ත්‍ර සූත්‍ර සවිකර තිබේ. මෙරට භාවිත වන මෝටර රථ වර්ග 25කට වැඩි සංඛ්‍යාව අවශ්‍ය ටයර් සියට් කැලණි හෝල්ඩින්ස් නිපදවනු ලැබේ. මගේ මහත්තයා දාපු මේ රත්තරන් මුද්ද තමයි මගේ ජීවිතේ. LOLC එකට ඔයාලගේ රත්තරන් පණ වගේ. ඔයාලගේ රන් බහන්න අපි ළඟ තියනකල් ඔයාලට ජීවිත රක්ෂණයකුත් දෙන්නේ අපි විතරයි. වෙලාවට ගෙවා ගන්න බැරි වුණොත් ඔයාලගේ රත්තරන් කොහොම හරි ඔයාලටම දෙන එකයි අපේ ප්‍රතිපත්තිය. ගෙවා ගන්න අමාරුනොත් අපි කතා කරලා විසඳුමකුත් දෙනවා. මුද්දට මං හිතපු නැති ගාණක් හම්බුණා. ආපු ගමන් වැඩෙත් උනා. වටිනා තෑග්ගකුත් හම්බුණා. LOLC එක කරන ගනුදෙනුවක් රත්තරන් වටින ගනුදෙනුවක් කියන්නේ ඒකනේ. LOLC ෆයිනෑන්ස් රන් සවි රන් අය සේවාව. රත්තරන් කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. බස්නාහිර මධ්‍යම සබරගමුව සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් අද වැසි ඇතිවිය හැකි. මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශවලත් උතුරු මැද හා වයඹ පළාත්වලත් හම්බන්තොට හා ත්‍රිකුණාමලය දිස්ත්‍රික්කවලත් සුළගේ වේගය විටින් විට වැඩි විය හැකියි. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන ආවේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. මිළඟට දවසේ සටහන. අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා විසින් යෝජනා කරන ලද කාලයක් තිස්සේ මෙරටට අවශ්‍යව තිබූ කොම්පෝස්ට් පොර නිෂ්පාදනය කිරීම නැත්නම් කාබනික වගාව සමහර පිරිස් හඳුන්වන පරිදි අතන මෙතන ඇති කුණුරොඩු එකතු කර දි รา පත් වීමට ඉඩදී ඒවා බවභෝග ගස් මුලට දැමීම නොවේ. මේ ඊතා වැදගත් වැඩපිළිවෙල සමස්ත ලෝකයේම පිළිගැනීමට ලක් වී ඇති අති දැවැන්ත වැඩපිළිවෙලක් බව අවබෝධ කරගත යුතුය. 1962 දී හිට් පැරිස් සහ කාල් බෝෂ් යන දෙදෙනා විසින් රසායනික පොහොර යෙදීමේ ක්‍රියාවලිය සොයාගත්තේ මානව වර්ගයාගේ පැවැත්ම වෙනුවෙන් සඳ තරණය කිරීම අභ්‍යවකාශ තරණය වැනි දෙයක් ලෙස හඳුන්වමින්වත් එම රසායනික පොහොර මේ තරම් මිනිස් ජීවිත විනාශ කරන ද්‍රව්‍යයක් යයි ඔවුන්ට අවබෝධ නොවීම හාස්‍යයට කරුණක්. රසායනික පොහොර, කෘෂි රසායන ද්‍රව්‍ය, කෘමිනාශක, වල්නාශක නිෂ්පාදනය කරනු ලබන්නේ භයානක විෂ ද්‍රව්‍ය එකතු කරමින් ගොයම් මැස්සන්ට ඉසිනු ලබන මැසි තෙල්,
වල්නාශක සඳහා යොදුන් ලබන වල්නාශක නිෂ්පාදනය කරනු ලබන කර්මාන්ත ශාලා. ඒවා නිෂ්පාදිත රටවල ස්ථාපිත කර තිබෙන්නේ මිනිසුන් ජීවත්වන පරිසරවලින් කිලෝමීටර් 10ක් 15ක් පමණ දුරින්. ඒවායේ සේවය කරන පුද්ගලයන්ට විවිධාකාර ආරක්ෂිත ඇඳුම්, ඇස්වලට යොදන විශේෂ කණ්ණාඩි, හුස්ම ගැනීම පවා ආරක්ෂිතව සිදු කරන ආවරණ ඇතුළු දෑ ලබා දී ඇත. කිසිවෙකුටත් එම කර්මාන්ත ශාලා ඇති භූමිවලට පවා එම ආරක්ෂාව නොමැතිව ඇතුල් විය නොහැකියි. ලෝකයේ රසායනික පොහොරවලට එරෙහි ඒවායේ භයානක තත්ත්වය පෙන්වා දෙන රටවල් විශේෂඥයින් සිදු කර ඇති සමීක්ෂණ වලින් පෙන්වා දෙන පරිදි රසායනික ද්‍රව්‍ය නිෂ්පාදන කර්මාන්ත ශාලාවලට යොදා ගන්නා පුද්ගලයන් සොයා ගැනීමට නොහැකි රෝගවලින් හිටි හැටියේ මේයි. වයස අවුරුදු 50 ඉක්ම වූ ජීවත්වන කිසිවෙකු සොයාගත නොහැකි තරම්. රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනයේ වැඩි වශයෙන් සිදුවන්නේ යන්ත්‍ර සූත්‍ර වලින් වුවත් ඒවා මිනිස් සිරුරට ආග්‍රහණය වීම බරපතල තත්ත්වයක් බව පෙන්වා දෙයි. එම විෂසහිත භාවය හේතු කොටගෙන රසායනික පොහොර අඩංගු මලු, බෝතල් ආදී පිටතද ඒවා සඳහන් කර තිබෙනවා. අපේ රටේ ගොවියන්ට එම රසායනික පොහොර ගොවිතැනට භාවිත කරන අවස්ථාවල මුව ආවරණ පැළඳීම, දෑතට ආවරණ දැමීම, බෙහෙත් තෙල් ඉසීමේදී ඒවා සුළඟට වාතයට මිශ්‍ර නොවන ආකාරයට ඉසීම ආදී වශයෙන් ලබා දී ඇති උපදෙස් පිළිගන්නේ නැහැ. එම නිසාම පිළිකා, වකුගඩු රෝගය, දැස් අන්ධවීම, වඳභාවය, පිනහළු නරක් වීම, හෘදයාබාධ, ශ්වසන ආබාධ ඇතුළු බොහෝ භයානක රෝගවලට ඔහු ගොදුරු වෙති. ආහාර සමග කෘෂි රසායනික ද්‍රව්‍ය මිශ්‍ර වීම විශේෂයෙන් ගෝවා, තක්කාලි, බෝංචි, බීට්, අර්ථාපොල් වැනි ආහාර වර්ගවල විශාල ප්‍රමාණයක් ඵලදාව ලබා ගැනීමට පෙර ගොවියෝ මෙම බහුභෝග කෘෂි රසායනික ද්‍රව්‍ය වලින් නාවති. එම කෘෂි රසායනික ද්‍රව්‍ය කුඩා ප්‍රමාණයකට ජලයේ විශාල ප්‍රමාණයක් එකතු කර ඉසිය යුතු බවට උපදෙස් දී ඇත. ඒත් එහි නියමිත ප්‍රමිතියට සිදු කරන්නේ නැහැ. ශරීරයට විෂවන මෙම විෂද්‍රව්‍ය නිසා බොහෝ විට ඔවුන්ගේ කාර්යක්ෂමතාව ගිලිහි යනවා. පළතුරු, වී, හාල්, එළවලු පරිභෝජනට ගන්නා පිරිස මෙන්ම ගොයිබීම් ආශ්‍රිතව පදිංචි වී සිටින පිරිස්ද එම රසායනික පොහොර නිසා භයානක ලෙඩ රෝගවලට ගොදුරු වී සිටිති. මෙම පොහොර නිසා සරු පොළව විනාශ වීමට අමතරව මේ පරිසරය තුළ ජීවත් වන සෑම සත්වයකුම විනාශයට පත් වෙති. කාලයක් තිස්සේ මේ සුන්දර පරිසරයේ සිටි අපේ සම්පත් විනාශයට පත්ව අද ඉතිරි ඇත්තේ ඉතා සුළු සත්ත්ව පිරිසක් පමණි. දැන් මේ වන විට මෙම තීරණය රට පුරා කතාබහට ලක් වී දේශපාලන මෙන්ම බහුජාතික පොහොර සමාගම් මීමැස්සන්සේ කලබලයට පත් වී ඇත. ඔවුන්ට යළිත් සංසුන් වී ඔවුන්ගේ රසායනික පොහොර හරහා රටේ ධනය සූරා ගැනීමටත් මිනිස් ජීවිත මෙන් රටේ භූමිය සෙසු සම්පත් විනාශ කිරීමටත් ඉඩ ලැබෙන්නේ නැත. කුමන අභියෝග මැද්දේ වුවද රට තුළ කාබනික පොහොර වැඩසටහන යථාර්ථයක් බවට පත් ඇත. සමස්ත රටේම උගතුන්, දක්ෂයන් මෙන්ම කාබනික පොහොර ව්‍යාපාරික ප්‍රජාවද, ගොවි ජනතාවද ඍජුවම දැන් කාබනික පොහොර වෙත යොමු වී ඇත. මෙය කෙටිකාලීන ප්‍රතිඵල ගෙන දෙන සංකල්පයක් නොවේ. දිගුකාලීන අති විශිෂ්ට ප්‍රතිඵල ගෙන දෙන ඉදිරි පරපුරට ලැබෙන දායාදයක් වෙයි. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යලි සිරස්තල. සංචරණ සීමා ක්‍රියාත්මක වූ කාලයේදී රටට රුපියල් කෝටි 45,000ක මුල්‍යමය පාඩුවක්. දේශීය ආර්ථිකය ශක්තිමත් කිරීමට නව චින්තනයක් ඔස්සේ ජල සම්පාදන මණ්ඩලයේ අනියම් කොන්ත්‍රාත් හා මෑන් පවර් සේවකින් ස්ථිර කිරීමේ වැඩපිළිවෙලක්. හෙද පුහුණුව සඳහා තවත් 4,260කට අවස්ථාව. ගිනිගත් නෞකාවේ තවදුරටත් පවතින බහලුම් ඉවත් කිරීමට පියවර. සියට් කැලණි ටයර් ධාරිතාව 16%කින් ඉහළට. පලස්තීනයේ ගාසා ප්‍රදේශයට යළිත් ඊශ්‍රායල ප්‍රහාර. ටෝකියෝ ඔලිම්පික් ක්‍රීඩා උළෙල වෙනුවෙන් ජපානයට පැමිණෙන සෑම දූත පිරිසකටම COVID-19 සම්බන්ධතා නිලධාරියෙක්. ජාතික ගුවන්විදුලියේ උදැසන ප්‍රධාන ප්‍රවෘත්ති ඉන් සමාප්තයි. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය සඳහා පිවිසෙන්න www.slbc.lk අපගේ වෙබ් අඩවියට. අපගේ මිළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය දහවල් 12:45ට බලාපොරොත්තු වන්න.